මම පොඩි කාලේ ඉඳලම මගේ ආසාවක් තිබ්බා නාව නිපයුම් පැත්ත, ඔය කාර්මික පැත්ත, ඒ පැත්තේ අලුත් අලුත් දේවල් සොයා ගැනීම සම්බන්ධව. ග්‍රැන්ඩ් එසෙන්ෂල් සෙන්ටර් එකේ මට ලැබුණා අවස්ථාව මං හිතාගෙනම හිටපු තැනකට ටෙක්නිකල් ඇන්ඩ් ඉනෝවේෂන් කියන සෙක්ෂන් එකට තමයි මං ඇතුල් වුණේ. එතන ඉඳන් එක දිගටම ඒ අලුත් අලුත් දේවල් සොයාගෙන යන අතරේ තමයි අපිට අලුත් අභියෝගයක් ආවේ. බෝ එකක් හදන්න අවශ්‍යයි. ඒක එළියෙන් අපිට ගන්න අවස්ථාවක් තිබ්බේ නෑ. ඒ මත තමයි මම බෝ එක ඉලස්ටි වලින් බෝ හදන මැෂින් එකක් නිර්මාණය කරන්න පෙළඹුණේ. ගොඩක් ප්‍රශ්න එද්දී අපි වුණත් බය නැතුව ටක් ගාලා කතා කරගන්නවා රුවන්ව ඩිස්කෂන් වලට මොකද එයාගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක. එතෙම කිව්වොත් මටත් වඩා එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්. ඒ හින්දා සෑහෙන කොන්ෆිඩන්ස් එකක් තියෙන කෙනෙක් ඕන ඉනෝවේෂන් එකට. ඇත්තටම අපි දිගටම බලාපොරොත්තු වෙනවා රුවන්ගෙන් තව මීට වඩා වැඩි දේවල් ළඟා කරගන්න ඉනෝවේෂන් පැත්තෙන්. බ්‍රැන්ඩ් එස් අපේ පිබිදුණු විසඳුමක් තමයි නවෝත්පාදන කියලා කියන්නේ. ඒ තුලින් අපි අලුත් දේවල් සොයාගෙන ඉදිරියට යනවා.